ඔහොම නිකන් මේ ඔයලා ඉන්න එපා. මේ උඹලට ලොකු තැන් වනේ මට ලොකු තැන් නෙවෙයි. මම හැම වෙලේම ඔය යන එන ප්ලේස් එක මල්ලි. ඒවා. Good morning sir. Good morning. කොහොමද මල්ලි? කොහොමද කොහොමද? සර් ඉතින් හොඳයි. එල්ලගිරි එල්ලගිරි. සර් ගේ යාළුවෝ වගේක්ද? Yes, of course, my friends මෙයාලා ෆොරින් ඉන්නේ. ආහා. හරි. සර්. එපා එපා එපා. එපා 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 එපා. සර්. තසයා තසයා. ජෝගි ජෝගි දන්නද මල් කෑල්ල වගේ. මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ? බස් එකේ ඇවිල්ලා ගෑස් ටික් වගේ. දියබත් නැද්ද? මල් කෑල්ල වගේ ජෝගි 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 ජෝගි. අපි සර්ප්‍රයිස් එකකට යන් කොල්ලෝ ටිකට අපේ ෆ්‍රෙන්ඩ්ස් නේ දන්නවනේ. දෙන්න ඔයා මචං මල්ලි. ආ my favorite. දන්නවනේ. හරි මං ඉක්මනට අරන් එන්නම්. එලකිරි එලකිරි. කවුද බං උඹ? දසයා. දසයා නෙමෙයි උඹ. උඹ දන්නවද කවුද කියලා? කවුද? පා ණ්ඩු කාබේ. පණ්ඩු කාබේ. දසයෝ මූ මේසන් බාස් කෙනෙක්ද බං මේ සවුලක කෑම ගෙනාවේ? ඒකනේ. කණ්ඩ මේසන් හැදි දෙයිද දන්නේ නෑ. ඈ?